Hello guys, හැමෝම මගේ දෙවෙනි වීඩියෝ එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. මේක ගොඩක්ම වටින වීඩියෝ එකක්. මොකද පළවෙනි වීඩියෝ එක ඔයා බලලා නැත්නම් ඒක අනිවාර්යයෙන්ම බලලා මේක බලන්න. නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම මේක ස්පොයිල් වෙනවා. දැන් මම ගිහින් මගේ පළවෙනි වීඩියෝ එක බලලා මේක බලන්න. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ යටින් මම දාලා තියෙනවා මේ මගේ පළවෙනි වීඩියෝ එකේ ලින්ක් එක. ඔයාට ඕනේ නම් ඒකෙන් බලා ගන්නත් පුළුවන්. හොඳයි, අපි බලමු අපි කලින් ඇරප් ටැප් එක වහගන්නේ කොහොමද කියලා. ඔයාලා හොඳටම දන්නවා අපි මොකක් හරි දෙයක් ඇරියොත් වහන්නම ඕන. දැන් අපි කලින් මේ ටැප් එක ඇරියේ පෘථිවිය භ්‍රමණය වෙන පැත්තට. එතකොට අපි මේක වහන්න ඕනේ පෘථිවිය භ්‍රමණය වෙන්නේ නැති පැත්තට. හරිම සරලයි. මම බලා ගන්න. දැක්කද? මේක මෙහෙම. ඇරියේ මෙහෙම, වහන්නේ මෙහෙම. හරිම සරලයි. සුපිරි නේද? තවත් මේ වගේ වටින වීඩියෝ ඔයාලට බලන්න ඕනේ නම් මගේ සබ්ස්ක්‍රයිබ් එක චැනල් කරන්න. ඔයාලගේ යාළුවන්ටත් මේක ෂෙයා කරන්න.